අයිබෝන් යාලුනේ ඉතින් ඔන්න ඔයාලට AC Land YouTube channel එකෙන් අද අරන් ඇවිල්ලා තියෙනවා කාමර 6ක් එක්ක තියෙන නිවසක් සහ ඉඩමක්. ඉතින් මේ නිවස ගැන දැනගන්න කැමති කට්ටිය මේ වීඩියෝ එක අවසාන මිනිතෙක අනිවාර්යයෙන්ම රැඳිලා ඉන්න. ඉතින් අපි යමු මේ නිවස සහ ඉඩම ගැන වැඩි දුර විස්තර දැනගන්න. ඉතින් මුලින්ම AC Land YouTube channel එකට අලුත් කෙනෙක් ඉන්නෝ නම් දැන්ම AC Land YouTube channel එක මෙන්න මේ විදිහට subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. අපි දාන වීඩියෝ දිගටම ඔයාලා ළඟට ගෙන්න ගන්න වගේම අපිටත් support එකක් දෙන්න. ඉතින් අපි යමු නිවසේ සයිඩමේ විස්තරවලට. කුරුණෑගල පුත්තලම් පාරේ මාස් පොත කියන ප්‍රධාන බස් පාරේ සිට මීටර 700ක් වගේ තමයි තියෙන්නේ මේ නිවසේ ඉඳලා. ඉතින් කිලෝමීටර අඩි ප්‍රමාණයක්, ඒකින් පර්චස් 15ක්, නිදන කාමර 6ක්, විශාල මැදසාලයක්, කෑම කාමරයක්, ඇටච් බාත්รูම් එකක්, පිටත බාත්รูම් එකකුත් තියෙනවා, තව වාහන ගරාජ් එකක්. මුළු නිවසම ටයිල් කරලා තියෙනවා, ලින්ජලයේ විදුලිය තියෙනවා, සුදු යකඩෙන් නිම වූ අත් වැටකුත් තියෙනවා. සින්නක්කර ඔප්පු මිල වෙන්නේ 185යි. කුරුණෑගල නගරයට විනාඩි 20කින් යන්න පුළුවන් මේ නිවස ගාව ඉඳලා කියලා නිවසේ මීකරු කියනවා. ඉතින් දුරකථන කී වීඩියෝ එක අවසානටම දාලා තියෙනවා. මිල වෙන්නේ 185යි. ඉතින් තට්ටු දෙකට හදලා තියෙනවා නිවස. ඉතින් සම්පූර්ණ ට්‍රයිල් කරලා තියෙනවා, සම්පූර්ණ අංග සම්පූර්ණව හදලා තියෙනවා. ඉතින් ඔන්න කැමති කෙනෙක්ට පුළුවන් මේ නිවස සහ ඉඩම මිලදී ගන්න. ඉතින් කැමති කෙනෙක් ඉන්නවනම් නිවස සහ ඉඩම ආයෝජනයක් සඳහා රන් දාන්නත් පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවනම් මුද 185ක මුදලකට දෙමහල් නිවසක්. ඉතින් ඒ වගේම අංග සම්පූර්ණව හදලා තියෙනවා, කාමර 6ක් තියෙනවා. ඉතින් 185ක මුදලකට ඉතින් මේ පැත්ත තමන් කැමති කෙනෙක් ඉන්නවනම් මේ පැත්තට ඔන්න අරන් දැයි මේ හැකියාව තියෙනවා. ඉතින් දුරකථනංක පැත්තට යමු අපි. 0704937545 0704937245 WhatsApp සහ normal දෙකම කතා කරන්න පුළුවන් ඔයාලට. මේ දුරකථන අංකයට කතා කරලා කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඉතින් channel එකට අලුත් කට්ටිය AC Land YouTube channel එකට දැම්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම නිවාස ඉඩම් දාපු ඒවා තව තියෙනවා, ගිහිල්ලා බලන්න. ඔයාලට ගැලපෙන නිවසක් සහ ඉඩමක් සමහරකට තියෙන්න පුළුවන් අපි ගාව. ඉතින් ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. තවත් නිවසක් සහ ඉඩමක් සමගින් හමුවෙමු.